Hi guys. ඔන්න ලංකාවේ ලස්සන තැන් හොයාගෙන යන ගමනේ අද අපි අපේ මන්සලකුණ තියන්නේ කඳුකරේ පැත්තට. කඳුකරේ කියන්නේ ඉතින් අපි ගිනි ගත්තේන ඇටන් පව් කරගෙන දැන් යනවා නුවරඑලි පැත්තට. අපේ ගමනට අද තව කීප දෙනෙක් එකතු වෙනවා. අපේ පරණ යාළුවෝ කීප දෙනෙක් එකතු වෙනවා. දේශාල්, බුද්ධික ඇතුළේ කීප දෙනෙක් අපේ පරණ channel එකේ කට්ටිය නම් හොඳට අඳුරන කට්ටිය. ඉතින් මේගොල්ලොත් එක්ක තමයි අද අපි අපේ ගමන යන්නේ. ඉස්සර වෙනවා අනිත් වාහනේ පිටිපස්සේ. නුවරඑලියට ආවට ගොඩක් කට්ටිය යන්නේ නැති ලස්සන view point එකක් තියෙනවා 360 view point එක. අපි එතනට යන්නේ. තැන කියන්නම් එතනට ගිහිල්ලා. ඕම වෙන්න අපිත් එක්ක. Hi. Hi. Good morning. Good night. A few moments later. I wanna wake up right now, nah, nah, nah. So never go up right now, nah, nah. Good morning. අනේම කොලයක් පී කරන්න ඕනේ මෙතනින් ඇතුළට එනකොට. ඊට පස්සේ තමයි යන්න තියෙන්නේ අපිට. අපි යන්නේ කොහෙද කියලා කිව්වේ නෑ නේ. සඳ තැන්න. අපි යන්නේ සඳ තැන්නට. සීතල කල්ලන අනේ පොඩ්ඩක්. මේ ගේට් එකෙන් ඇතුළට දාලා එතන විස්තර වගේ ලියා ගන්න. ඒ ටිකත් ලියාගෙන ඉවරලා ගේට් එකෙන් ඇතුළට මෙන්න මේ පාරේ අපි යන්න ඕනේ. ටිකක් විතර අමාරු පාරක්. ටිකක් පාත වාහන එනවා නම් පරිස්සමෙන් එන්න. බෆර් එක තියන්න බලාගෙන යන්න දින්න. බෆර් එක තියලා යන්න වෙනවා. බලාගෙන. ඔගොල්ලෝ කොහෙද ආවේ? Hey, nice to meet you. Hi, hi, hi. අරේ අපි ආවා සඳ තැන්නට. යාළුවෙක් ඉන්නවා. මාස්ක් එක දාලා ඇතුල් වෙන්න කියලා මෙතනින් කිව්වා. ඒ මාස්ක් එක දාගන්න කිව්වා. ගන්න නැහැ කිව්වා. ගන්න නැහැ කිව්වා. එයාගේ පොඩ උණ වැඩිනේ. හරි ඔන්න අපි ගමන යන පටන් ගත්තා. අපි යන්න ඕනේ මේ සෆාරි ජීප් එක අපේ වාහන වල යන්න කියන්නේ. අනික ඔෆ් රෝඩ් එකක් තියෙන ඉස්සරහට පෙන්නන්න. සෆාරි ජීප් එක. මේකට වැඩි ටිකට් කෙනෙක්ට රුපියල් 50ක මුදලක් අය කරනවා ටිකට් එක. සෆාරි ජීප් එකට නෙමෙයි සද්දෙන්ට ඇතුල් වෙන්න. ඒ වගේම සෆාරි ජීප් එකට වෙනම රුපියල් 2000ක මුදලක් අය කරනවා. වට ගන්න. ඔව් ටිකක් ගන්න. අනිත් එක මේ දවස්වල තියෙන අනිත් දේ තමයි අනිවාර්යෙන් එක සෆාරි ජීප් එකකට යන්න පුළුවන් 6 දෙනාට විතරයි. දැන් අපි ඉතින් අපි 8 දෙනෙක් හිටපු නිසා ජීප් දෙකක් අරගෙන කොරෝනා ප්‍රශ්නේ මේනවනේ අපි ඔක්කොම මීටරේ දුර තියාගෙන ඉන්නේ. අවුලේ මේ හැසිරෙන්න. ඉතින් අපි 8 දෙනෙක් හිටපු නිසා අපි ජීප් දෙකක් අරගෙන මේ ජීප් එකේ අපි කට්ටිය යනවා. අර ජීප් එකේ අර කට්ටිය යනවා. පට්ට මාරේ මේ පාර. අනික ඔෆ් රෝඩ් එක යන්නේ මේ පේනවනේ පාර. පාර තියෙනවා. පාර ඔෆ් කරලා. පාර පේනවද දන්නේ මෙන්න දෙවිතන් යන්නේ අපි. සේල.
හරි ඔන්න අපි ගියා සඳතැන්දි ලස්සන ගමනක් නියමයි ලස්සයි සීතලයි දැනෙන සීතලයි ඔයාලා එනවා නම් අනිවාර්යෙන් ජැකට් එකක් ජර්සි එකක් එහෙම අරන් එන්න දැන් අපි ඒකටත් වෙරිලා අමාරුයි වැටුන එතනට ගිහිල්ලා අපිට මේ ඇවිද කරන විතර අපි වගේ සීතල පුරුදු වෙන්න අවුලන්නේ නැහැ ෂෙප් එකේ ඉන්න පුළුවන්. ඔව් මේ වගේ ජැකට් දාගෙන සීතල පුරුදු කරන්න අවුලන්නේ නැහැ මේ වගේ ජැකට් දාගෙන පුරුදු කට්ටියට ලොකෝ ගන්න එනවා ජැකට් අරන් එන්න ප්ලීස් ඉතින් මම කියන්නේ ඒක. ඔව් ඕක ගලවන්න දැන් පේන්නේ අර මෙතනට ඔයාලා එනවා නම් නුවරඑළිය ටවුන් එකට එන්න නුවරඑළිය ටවුන් එකට ඇවිල්ලා ග්‍රෙගරි වගේ වටේ ගිහිල්ලා ග්‍රෙගරි පැව එහා පැත්තේ තියෙන සද්දතැන්නට කියලා පොඩි පාරක් තියෙනවා. ඒ පාරෙන් ඇවිල්ලා සද්දතැන්න කියලා පාරක්. තවත් පාරක් තියෙනවා. ඒ පාරට දාලා තවත් චුට්ටක් පාරක් තියෙනවා. ඒ පාරට දාලා උට්ටාවම හරි. දැන් මෙතන යන්නේ කොහමද මේ පාරවද? අමාරු නම් සද්දතැන්න කියලා මැප් එක ගහලා එතකොට එනවා. සඳතන්නේ වැඩේ මෙතනින් ඉවරනවා. අපි ඊළඟ ලොකේෂන් එකට යන්න හදන්නේ. ඔයාලා අනිවාර්යෙන් එන්න නියම තැනක්. සඳතන්නට එනවා නම් හැටන් පැත්තෙන් එනවා නම් ඇවිල්ලා නුවරඑළිය ග්‍රෙගරිය වගාවින් දකුණට දාලා ග්‍රෙගරිය පහුවන ගමන් වමට තියෙන පාර තමයි අපි ඉන්නේ. සඳතන්න කියලා බෝඩ් ගහලා තියෙනවා. අන්න ඒ බෝඩ් බලාගෙන එන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි දාන්නම් ලොකේෂන් එක. ඔයාලට කැමති නම් එතනින් බලාගෙන එන්න පුළුවන්. ඔයගොල්ලොත් අනිවාර්යෙන් මෙතනට එන්න. අපි ඔහොම ඊළඟ ලොකේෂන් එකේ හම්බෙමු. හරි ඔන්න අපි ආවා අපේ නවතින තැනට අපේ හොටෙල් එකට ආවා අපි මොකද මේ නම කාසල් රිච් සමර් හවුස් දික්කෝ තියෙන්නේ මේ කාසල් රිච් සමර් හවුස් එක ලස්සන තැන කට්ටිය අනිත් වාහනේ තිබුණා ඔයාලා වයින්නද මා ලස්සන තැන අපි තාම ඇතුළේ ගියේ නැහැ හරි අපි යන් ඔහොම බලන්න කොහමද මාර වීව් එකක් තියෙනවා මේ පැත්තේ. අපි පෙන්නන්න පොඩ්ඩක් ඉන්න ඔහොම ඉන්න. අපි පෙන්නන්න අපි අතුල්ට ගිහලා බලලා. කොල්ල කෙල්ලෝ. අම්මලා තාත්තලා මේ අරින්න අපි බලමු රූම් එක කොහොමද කියලා ගිහිල්ලා. Good morning guys. ඔන්න අද අපේ travel එකේ දෙවෙනි දවස. ඉතින් ඊයේ අපි මේ හොටල් එකේ නැවතිලා. අද යන්න තියෙනවා තව ලස්සන ඇල්ලක් බලන්න. ඉතින් අපි යනවා දැන් කන්න. කාලි ඉවරලා. අපි යනවා ඉතියෙල්ලට. කලි දිනනවා මල් කඩනවා. මල් කඩනනේ මචං ක්ලයන්ට් කෙනෙක් එක්ක ප්ලීස් ඒක හැමෝටම කියන්න ඕනේ. ඒක කරන්න එපා. right යා මල් කඩනවා නෙවෙයි ක්ලයන්ට් කෙනෙක් එක්කලු ඉන්නේ. වත් ක්ලයන්ට් කෙනෙක් එක්කනේ. වත් ක්ලයන්ට් කෙනෙක්. යාත් ක්ලයන්ට් කෙනෙක් එක්ක. ඔක්කොම ක්ලයන්ට්ස් ඉන්න මේ මුන් ට්‍රිප් වෙලා තියෙන ක්ලයන්ට්ස්ත් එක්ක බීඩ් තියන්න. පල්ලේ ඉන්න අන්න යනවා මේ අපේ ඒගොල්ලෝ ක්ලයන්ට්ස් එක්ක. ඒගොල්ලෝ ක්ලයන්ට්ස්ත් එක්ක වොලිබෝල් ගහනවා. වොලිබෝල් ගහනවා ක්ලයන්ට්ස් වගේක් එක්ක. අපි දැන් කාලේ හැමයන් ක්ලයන්ට්ස්ත් එක්ක වොලිබෝල් ගහනවා. උදෑසන ආහාර වේලා ගත්තා. අරගෙන අපි යනවා තවත්. උදෑසන ආහාර වේල ගත්තා. ඒකද ගත්තේ? ඒක ගත්තේ. නෑ මම බ්‍රෙක්ෆාස්ට් ගත්තා කිව්වා අපි. අන්න ඒක කියලා. අපි උදේ බ්‍රෙක්ෆාස්ට් ගත්තා. පොෂ් විදියට. පොෂ් පොෂ් බ්‍රෙක්ෆාස්ට්.
අපි යනවා දැන් තවත් ක්‍රීඩා මේ තියෙන ඇක්ටිවිටීස් කරන්න ගොඩක් ස්විමින් තියෙනවා අපිට. ස්විමින් තියෙනවා වොලිබෝල් තියෙනවා බැඩ්මින්ටන් තියෙනවා කැරම් තියෙනවා පූල් බෝඩ් එකකුත් තියෙනවා අපි ගියේ පූල් සෙල්ලම් කරා ඒ තරිඳු ඉන්නවා මෙතන මාත් එක පල්ලෙහාට බහිනවා පල්ලෙහා කට්ටිය සෙල්ලමක් දාන ගමන් ඉන්නේ අපිත් යනවා ඒකට සහභාගී දක්වන්න. සහභාගීත්වයක් දක්වන්න මෙහෙන් යන්න පුළුවන්ද ඕලන පේනවාදී මාර මේ කියන්නේ හැම පැත්තක්ම ආවරණය වෙන විදිහට තමයි මේ හෝටලේ හදලා තියෙන්නේ මේච පැත්ත හැම පැත්තම ආවරණය විදිහට තමයි මේ හෝටලේ හදලා තියෙන්නේ දැන් කොම් පේනවා මෙතනට ඒවත් එක්ක තමයි සම්පූර්ණ යන්නේ හෝටලේ දැකලා තියෙනවද මේ පූල් වල ලයිෆ් ජැකට් දාලා පියන මිනිස්සු ලෙජන්ඩ්ස්ලා තමයි මේගොල්ලෝ පේනවනේ ඔව් මේ ආකාරව දාගන්නවා මේ ආකාරව මේ ආකාරව බඩ වැඩි කරනවා බඩ පොඩ්ඩක් අනේ මේවා පූල් එකේ ලයිෆ් ජැකට් දාලා ඒත් ගිල්න සීන් එකක් තියෙන්නේ පෙන්වන්න බෑනේ ඉතින් මේවා මේ ග්ලාස් වතුර බොන්න මේ වල වතුර බොන්න කියලා ඉතින් කට්ටියට මොනවාද වතුර බොන්න තමයි මේවා ගෙන මේ ග්ලාස් මේ ග්ලාස් වල තමයි දැන් මේ හෝටලේට ආපුවම විශේෂත්වයක් තියෙනවා ඔයගොල්ලෝ කවුරුත් දන්නකොට මේ ග්ලාස් වල තමයි වතුර දෙන්නේ රයිට් දිගේ වන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැකලා තියෙන්නේ මේකේ තමයි දෙන්නේ මේ තවත් වතුර තියෙනවා මම ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ තියෙන වොලිබෝල් ක්‍රිකට් එතකොට ඔයගොල්ලෝ දැකලා ටීවී එකේම කොහේ ලංකා ටීවී වලද මම ඉන්ටර්නැෂනල් තයින ටීවී එකේ මාව ලංකා ටීවී වල මැච් වලවත් පෙන්නන්නේ නැහැ මට ගෙවීම් කරන්න ඒගොල්ලන්ට නැහැ ඔයා යන්නේ නැහැ ඒගොල්ලෝ ඒතර පේමන්ට් එක මම ඇමරිකන් ටීම් එකේ උඹ නිකන් ඉතියෝපියන් ටීම් එකේ වගේ මචං ඔබ උගන්ඩා අය වගේ මම බ්ලැක් ඇමරිකන්ස් හෝටල් එකෙන් පිටත් වෙන්නයි හදන්නේ අපි ඉන්නේ ලක්ෂපාන දියල්ලේ. ලක්ෂපාන දියල්ලේ පහළ නෙමෙයි. ලක්ෂපාන දියල්ල වැටෙන්න පටන් ගන්න තැන තමයි අපි ඉන්නේ. අපේ ලක්ෂපාන. ඉතින් මේකේ කිය මීටර 130ක් මේවා. ඒ වගේම අඩි 413ක්. අඩි 413ක් උසයි මේ තැන. ඒ වගේම ලංකාවේ 8 වෙනි ස්ථානය. ලංකාවේ දියැල වලින් 8 වෙනි ස්ථානයට උසින්ම තියෙන දියැල තමයි ලක්ෂපාන දියැල කියලා කියන්නේ. ඒ වගේම ලෝකෙින්ම IC25 ක් තමයි මේ දියැල තියෙන්නේ. උසින් ගත්තොත් එහෙම අපි මේ ඇවිල්ලා ඉන්න දවස් වල නම් ටිකක් වතුර අඩුයි මෙතන. නැත්තම් මේ ටික එන්න බෑ. මේ හැමතැනම වතුර වලින් ඇවිල්ලා. ඔව් අපි මේ ඉන්න තැන් වලට වතුර යනවා හැමතැනින්ම. ටිකක් එනකොට පරිස්සමෙන්
එනකොට පුළුවන් තරම් පරිස්සම් වෙන්න වතුර වැඩි නම් එන්න එපා. ඒක තමයි කියන්න තියෙන්නේ ඔයාලට. එහෙනම් අපි ඩ්‍රෝන් ෂොට් එකකින් පෙන්නන්නම්. මේ ලක්ෂපාන දියල